Hello everyone, welcome back to my YouTube channel Chi Vibes. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ unboxing video එකක්. ඇත්තටම මේකේ items එකක් තියෙනවා. Shein එකකුයි, Kili එකකුයි. මම මුලින්ම Shein එකක unboxing එක පෙන්නන්න. Kili එකේ නම් items තුනක් වගේ තියෙන්නේ. ඒක මම small vlog එකකින් ඊළඟ එකේ ගේන්නම්. ඉතින් ඊට කලින් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනට ගිහින් subscribe කරලා එන්න. ඉතින් ඇත්තටම මේක මම කලින් ආපු order එකක්. ඒක items ගොඩක් තිබ්බේ නැහැ. මම in detail මේකේ items ගැන කියන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ but video එක end වෙනකන් බලන්න. ඇත්තටම තිබ්බ materials ඒ items ඔක්කොම හොඳයි. හොඳ materials තිබ්බේ. ඒ කියන්නේ සමහර items වල මම හිතුවට වඩා හොඳ quality එකක් තිබ්බා. ඉතින් overall ඔක්කොම හොඳයි. ඕගලන්ට මොන හරි item එකක් ගැන issue එකක් හෝ doubt එකක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. එතකොට මම ඕගලන්ට reply කරන්නම්. මගේ තව shopping vlogs කීපයක් තියෙනවා. මම ඒවා අනිවාර්යෙන් ඉක්මනට ඊළඟට අරන් එන්න. ඉතින් වීඩියෝ එක end වෙනකම් බලන්න.
So guys, thanks for watching. ඕගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. Bye.